හොඳයි යාළුවනේ, ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද කම්පියුටර් එකට ඔයගොල්ලන්ගේ PC එකට ලැප් එකට වෙල්කම් වොයිස් එකක් දාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් කැමති නේද ඔයගොල්ලෝගේ කම්පියුටර් එක ඕන් වෙද්දිම ඔයගොල්ලන්ගේ පිළි අරගෙන ඕන් වෙනවට? ඉතින් මුලින්ම කියලා දෙනවා. ඉතින් බලමු ඉතින් මුලින්ම මගේ කම්පියුටර් එක කොහොමද ඕන් වෙන්නේ කියලා. Welcome ShenaTec YouTube channel. හරි යාළුවනේ, දැක්කනේ ඉතින් ඔයගොල්ලෝ මගේ කම්පියුටර් එක කොහොමද මම පිළිගත්තේ කියලා. ඉතින් අපි ඉක්මනට වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙමු. හරි යාළුවනේ, දැන් ShenaTec YouTube channel එකෙන් අලුත් වීඩියෝ කට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. හරි යාළුවනේ, ඉතින් මේක VBS එකක්. vbscript එකෙන් කරන්න තියෙන. ඉතින් මම new folder එකක් දාගන්නවා text document එකකින්. ඉතින් text document එක extension වෙන්නේ කියන්නේ ext එක විදිහට, නැත්නම් ඔයගොල්ලන්ට Windows එකට ගිහිල්ලා notepad කියලා ගහන්න පුළුවන් notepad. ඉතින් මෙතනින් නැතුව මම වෙනම new folder එකක් විදිහට Windows එකේම open කරගන්නවා. ඔයගොල්ලන්ට තව වැඩි විස්තරයක් දෙන්න ඕනේ හින්දා මම මෙතනට name එක දාගන්නම් ShenaTec welcome කියලා. හරි යාළුවනේ, මම ඒක open කරගත්තා. හරි යාළුවනේ, ඉතින් මම ඔයගොල්ලන්ට පේන්න font size එක පොඩ්ඩක් හදාගන්නම්. පොඩි කෝඩ් එකක් තියෙන. ඉතින් පේලි 4 කෝඩ් එකක් තියෙන්නේ. අපි කියන දේ මේ කම්පියුටර් එකෙන් අපිට ඕන් කරද්දිම කියනවා. හරි, අපි ටයිප් කරගන්න ඕන. මම කියන විදිහටම ටයිප් කරගන්න space dot ඔක්කොම dim speak ඊට පස්සේ කමාව ස්පේස් ගන්න ඕනේ නැහැ. ඊට පස්සේ කමාවක් තියලා ස්පීච්. ඊට පස්සේ යට බායකට එන්ටර් බටන් එක ඔබල වෙලා යට බායකින් අපි ආයෙත් තියනවා අයින් එකකින් speaks කියලා. ඊට s එකක් දාන්න අනිවාර්යයි. ඊට පස්සේ equal ඊට පස්සේ ආයෙත් දානවා අපි inverted comma ඇතුලේ අපිට කියන්න ඕනේ දේ. ඉතින් මම දැන් මෙතෙන්ට දාගෙන තිබ්බේ ඔයගොල්ලෝ දැක්ක මම ඕන් කරද්දි මේක පාට මට කිව්වා hi Fernando welcome ShenaTec YouTube channel කියලා. ඉතින් මම එන්නේ ඒක තමයි මෙතන ටයිප් කරගන්නේ. මම දැන් ටයිප් කරගන්නවා. මට ඒ කියන්න ඕනේ දේ. ඉතින් ඔයගොල්ලන්ට ඕනේ දේ මෙතෙන්ට ඔයගොල්ලෝ ටයිප් කරගන්න කම්පියුටර් ඕන් කරද්දිම කියන්න ඕනේ දේ. මම දාගන්නවා hi Fernando කමාවක් දාලා welcome ShenaTec YouTube channel කියලා. වීඩියෝ කරලා වෙනම රෙකෝඩින් එක කරන්න. ඉතින් ඒක හින්දා මම ඔයගොල්ලන්ට තව දේවල් ටිකක් කියන්නම් මේ අතරමැද්දෙන්. මෙහෙමයි, ඔයගොල්ලෝ මේ විදිහටම ටයිප් කරගන්න. මේ තනි පොලිමර තනි පේලියට ටයිප් කරන්න මේ ඔක්කොම. මම ඉතින් පොඩි කියන්නේ දැන් මගේ hi Fernando කියන තැනට තිබ්බනම් ඇති. ඉතින් මම නිකන් අර ටික දැම්මේ. ඊට පස්සේ අන්තිමට ඔය නවත්තන්න ඔය දැන් මම channel කියන තැනින් නවත්තලා ආයසරයක් කමා දෙකක් දාගන්න. ඔය අපි ඉතින් පොඩි කාලේ දෙගන්නේ 64 99 66 99 කියලා. නන්නේ එකක් inverted comma එක නෙමෙයි inverted comma එක. ඊට පස්සේ යට බායකින් ආයසරයක් ලියා ගන්නවා set speech equal create object කියලා. ඊට පස්සේ දාගන්නවා bracket එකක්. bracket එක ඇතුලේ අපි ලියා ගන්නවා ආයසරයක් inverted comma දාලා sapi.sp voice කියලා. ඊට පස්සේ ඉතින් ආයෙත් සරයක් inverted comma දාලා ආයෙ bracket එක වහනවා. ඊට පස්සේ යට ලයින් එකෙන් ආයෙත් සරයක් එන්ටර් බටන් එක කලලා යට ලයින් එකෙන් ආයෙත් ලියනවා ස්පීච් කරන්න කියලා. ඩොට් එකක් තියලා ස්පීක්ස් කියලා. නෑ ස්පීක්ස් කියලා. හරි, අපි මේක මුලින්ම සේව් කරගමු. සේව් කරද්දී ඔයගොල්ලන්ට control එකයි s + s අල්ලලා ඉවරලා ඔයගොල්ලන්ට පුළුවන් shortcut එක සේව් කරගන්න. ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලන්ට හරිනම් මෙතන තියෙන්න ඕනේ explanation එක. කියන්නේ මේක දැන් සේව් වෙලා තියෙන txt එකකින්. දැන් ඒක නෑනේ කරගන්න. ඉතින් මම කියලා දෙන්න Windows 10 එක නම් මෙහෙමයි. view එකට ගිහිල්ලා දැන් මම pin කරගන්නවා. දැන්
මේ තියෙන ෆයිල් නේම් එක්ස්ටෙන්ෂන් කියලා මම පොඩ්ඩක් මේක පොඩ්ඩක් පල්ලෙහාට අරගන්න. හරි. wave text extension කියලා මේ තියෙන දැන් එතකොට txt කියලා ෆයිල් එක මේ dot එකෙන් පස්සේ එක්ස්ටෙන්ෂන් එක ආවා. දැන් නැතුව යනවා. දැක්කනේ මේ ටික් එක තියෙද්දි මේ ටික් එක දැම්මම එනවා. ඉතින් Windows 7 8 වගේ 10 එකෙත් පුළුවන්. Windows 7 8 වල ඔහොම නෙමෙයිනේ තියෙන්නේ. ඉතින් ඒක හින්දා මම එච්චර නෙදි කියන්නම්. search කියන්නේ Windows එක ඔබල ඉවරලා file explore option කියන එකට යන්න. ඒකට ගියට පස්සේ tab තුනක් තියෙනවා. view tab එකට ගිහිල්ලා ටිකක් පල්ලෙහාට මේ බායක ඇදලා බලන්න. ඉතින් ට්‍රැක් කරාට පස්සේ තියෙනවා hide ඉතින් extension කියලා අන්න එතන ටික් එක අයින් කරන්න. ටික් එක මෙතනින් තිබ්බොත් hide වෙනවා. මේක දැක්කම දැන් ඉතින් හරි ගියා. හරි මම ඔකේ කරනවා. ඉතින් මෙතන මම name එක ආයෙත් සරයක් rename දීලා name එක මාරු කරනවා dot එකෙන් පස්සේ තියෙන ටික. දැන් txt එක ඒ වෙනුවට දෙනවා මම vbs කියලා. හරි vbs කිව්වට පස්සේ ඕගොල්ලන්ට නිකන් පේනවා. හරි අරුණි දැන් ඕගොල්ලන්ට පේනවා මම දීප එක කියෙව්වා. ඉතින් දැන් මේක නිකන් S අකුරක් වගේ නායක වගේ නිකන් එකක් තමයි තියෙන්නේ. මම මේක copy කරලා මම මෙන්න මේ කියලා තියෙන browser එකට දාන්න මෙතනින් search කරලා ගන්න පුළුවන් ඕනනම්. දැන් මෙතනින් පෙන්නලා තියෙන එක දාන්න. ඉතින් මෙතනින් search කරන්න ඒ කියන්නේ අපේ Windows තියෙන C එකේ දාලා doc එක තියලා මේ මෙතනින් search කරන්න තියෙනවා. මම මෙතනින් දාලා තියෙන මේ browser එකේ browser name එක ඉතින් ඊට වඩා ඕගොල්ලන්ට ලේසි විදියක් කියන්නම්. search කර කර ඉන්න අමාරු නම් ඕගොල්ලන්ගේ this PC එකට ඒ කියන්නේ ඕගොල්ලන්ගේ Windows 7 8 වගේ නම් computer එකට ගිහිල්ලා ඕගොල්ලන්ගේ මෙන්න මෙතන Windows mark එකේ තියෙන. ඒ කියන්නේ Windows දාලා තියෙන එක තියෙන තමන්නේ C එකේ තමයි තියෙන්නේ. මෙතන Windows mark එක. අන්න ඕකට ගිහිල්ලා ඉවර වෙලා යන user එකට. user එකට යන්න කලින් ඔයගොල්ලෝ මම කියන්නම් දෙයක්. view එකට ගිහිල්ලා මෙන්න මෙතන දිනවා hide item කියලා. මේ Windows 10 එකේ. දැන් Windows 7 8 දැක්කනේ. එතකොට hide item වගේ කාව දැන් Windows 7 8 වගේ නම් ඉතින් අර file extension එකට ගිහිල්ලා අපිට මාරු කරගන්න වෙන්නේ. අර මම කලින් ගියේ Explorer එකට file Explorer එකට. අන්න ඒකට යන්න. ඒකට ගිහිල්ලා ඒකෙත් view button එකට යන්න. ඊට පස්සේ උතන තියෙනවා show hidden file don't show කියලා. දැන් show දැම්මට පස්සේ ඔන්න ඒව ටික don't show දැම්මට පස්සේ ඒව ටික ආයෙත් hide වෙනවා. මේ show දැම්මට පස්සේ ඒව ටික ආයෙත් පෙන්වන්න. දැක්කනේ අන්න එතන උනුත් අපිට පුළුවන් Windows 7 8 වල වගේ නම් හදාගන්න. Windows 10 එකේ නම් මෙතනම දෙනවා. ඉතින් දැන් ඒකෙන් ගියාම user එක ඒකෙන් දැන් මම log වෙලා ඉන්නේ ShenaTec කියන profile එකෙන් තමයි log වෙලා ඉන්නේ user එකෙන්. ඉතින් ඒකේ තියෙනවා update කියලා. ඉතින් මේ update කියන එක නෑ ඕගොල්ලෝ අර hide එක නැත්නම්. ඒකේ තියෙනවා roaming කියලා එකක්. ඉතින් roaming එකේ යටතේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් Microsoft කියලා folder එකක්. මේ Microsoft folder එකේ Windows කියලා folder එකක් තියෙනවා. ඒක ඇතුලේ තියෙනවා start menu කියලා. start menu එකේ program එක ඇතුලේ තියෙනවා start up කියලා folder එක. ඉතින් පොඩ්ඩක් දුරයි දිගයි. මෙන්න මෙතන තමයි අපි දැන් අර file එක copy කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ මෙන්න මෙච්චරයි කරගන්න තියෙන්නේ. තව දෙයක් කියන්න තියෙනවා. මෙතෙන් තමයි දැන් copy paste කරලා තියාගන්න ඕනේ. දැන් මේක අපි power off ඒ කියන්නේ computer එකෙන් sign out off කරන්න ඕනේ නෑ. log out වෙලා ඉවර වෙලා sign out වෙලා ඔයගොල්ලෝ ආයෙත් log වෙන්න. Hi, she's Kavishka Fernando. Welcome ShenaTec YouTube channel. මෙන්න මේක ආයෙත් ඒ විදිහටම ඉතින් ඒ කියන්නේ ඕක අපි log වෙද්දී කියන්නේ අපි start up කියලා දැන් start up එකට දාන්නේ අපි computer එක on වෙද්දිම start වෙන්න ඕනේ නේද. ඉතින් අපිට පුළුවන් ඕනනම් උතෙන්ට සින්දුවක් වීඩියෝ එකක් දාන්න. එතකොට අපිට on වෙද්දි මේ සින්දුව play වෙනවා. ඒ කියන්නේ මොකක් හරි media player එකක් කරා තමයි එතකොට හැබැයි වෙන්නේ. ඕගොල්ලන්ට මම මේක නිකන් අමතරව කිව්ව. ඉතින් අනිවාර්යෙන් මගේ වීඩියෝ එකේ මොකක්ම හරි දෙයක් දැනගත්තා නම් පොඩි හරි දෙයක් දැනගත්තා නම් මගේ වීඩියෝ එක like කරන්න අනිවාර්යෙන් share කරන්න. ShenaTec YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් මම මේකේ දෙවෙනි වීඩියෝ එකකුත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකෙන් කතා කරන්න යන්නේ ඕගොල්ලන්ගේ computer එකෙන් ඕගොල්ලන්ට ඕනේ මොකක් හරි වචනයක් type කරපු ගමන් එයා එක කියනවා. අන්න ඒ වගේ soft code එකක් ගැන තමයි මම ඊළඟට කියලා දෙන්න යන්නේ. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියන්න. එතකොට අනිවාර්යෙන් ඕගොල්ලන්ට notification එකක් එනවා. අනිවාර්යෙන් notification bell එක click කරලා තියන්න. එතකොට තමයි notification එක ඕගොල්ලන්ට එන්නේ. ඉතින් යාළුවනේ මම හිතනවා අද මගේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ මොකක්ම හරි දෙයක් දැනගත්තා කියලා. බොහොම ස්තුතියි. ඉතින් මගේ වීඩියෝ එක බලපු හැම කෙනෙක්ටම අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, share කරන්න, මාව අනිවාර්යෙන් subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලන්ව තවත් දවසක හමු වෙනවා.